අපි හැමෝම දන්නවා nothing phone 2 එක ගැන official announcement එක ජුලි මාසේ 11 වෙනිදා කරා කියලා. ඒකත් එක්කම ලෝකෙ පුරාම ඉන්න ගොඩක් content creatorsලට මේ nothing phone 2 device එක hands on experience කරන chance එක හම්බෙලා තිබුණා. All right, पीछे से गिराते हैं. 1 2. Whoa! नहीं, absolutely nothing. ඉතින් මේ ෆෝන් එක රිලීස් වෙන්න තියෙන්නේ ජුලි මාසේ 17 වෙනිදා වුණත් මේ වෙද්දි ඒ ගැන ගොඩක් ඩීටේල්ස් මේ ටෙක් එන්තුසිස්ලා දැනටමත් අපිත් එක්ක බෙදාගෙන ඉවරයි. ඉතින් මේ nothing phone 2 එක ඩිසයින් එක පැත්තෙන් වෙනස් වෙලා තියෙන්නේ කොහොමද? එතකොට අපි කතා කරන්න ඕන මේ ෆෝන් එකේ ඩිසයින් එක ගැන විතරද? තව මේ ඩිවයිස් එකේ hands on experience එක කොහොම වේවිද කියන එක වගේම වඩා වැදගත්ම දේ ඒ කියන්නේ අපිට මේ ඩිවයිස් එක ගන්න පුළුවන් ප්‍රයිස් එකකට ඒවිද කියන එක අද iLanka වීඩියෝ එකෙන් අපි බලාගමු. ස්මාර්ට්ෆෝන් කම්පැනි එකක් අලුතෙන් පටන් අරගෙන ෆෝන් එකක් ඩිසයින් කළා. ඊට පස්සේ කොමර්ෂලි බල්ක් ප්‍රොඩියුස් කරනවා කියන්නේ මේ දවස්වල මාරම ලොකු චැලෙන්ජ් එකක්. හැබැයි මේ nothing phone 2 එකට කලින් ආව nothing phone 1 රිලීස් කරපු 2022 ජූලි මාසේ ඉඳන් අද වෙනකන් එයාලා යුනිට්ස් ලක්ෂ 8කට වඩා වැඩි ප්‍රමාණයක් විකුණලා තියෙනවා. ඔයාලා හැමෝම දන්නවා මේ nothing brand එක වගේම මේ nothing devices ගැන ගොඩක් ලොකු hype එකක් අපේ ටෙක් ලෝකේ පහුගිය කාලේ ධම්ම තියෙනවා කියලා. ඇත්තරම මෙච්චර ලොකු hype එකක් මේ ෆෝන් එකට හැදුනේ මේ කම්පැනි එකේ CEO විදිහට ඉන්න කාල්පේ. තවත් විදිහට කිව්වොත් OnePlus එකේ කලින් වැඩ කරපු කාල්පේ හේතු වුණා කියලා කියන්න පුළුවන්. ඒක අපේ සමහරුන්ට ඕනවට වඩා වැඩි කියලා හිතුනේ නෑ කියලා කිව්වොත් ඒක ඇත්තටම බොරුවක්. හැබැයි ඒ hype එක නිසා තමයි nothing phone 1 වලට මෙච්චරම ලොකු sales achievement එකකට යන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ device එකේ පුංචි software bugs ගැන මුල් කාලේ පොඩි කතාබහක් ඇති වුණත් ඒව වලට ගොඩක් හොඳට විසඳුම් දීලා අද වෙද්දී හොඳ stability එකකින් වැඩ කරගන්න පුළුවන් device එකක් විදිහට මේ nothing phone 1 device එක තියෙනවා. හරි. අපි දැන් මේ අලුත් nothing phone 2 එක පැත්තට හැරෙමුකෝ. මුලින්ම කියන්න ඕන දේ තමයි ඩිසයින් එක පැත්තෙන් ගත්තම මේක nothing phone 1 එකත් එක්ක බලද්දී ලොකු notable difference එකක් නැහැ කියන එක. මේ nothing phone 2 එක ඇවිල්ලා තියෙන්නේ nothing ලගේ identical transparent back panel එකත් එක්ක. පේන විදිහට මේ ෆෝන් දෙකම size එකෙන් සමානයි වගේ පෙනුනත් phone 2 එක phone 1 එකට වඩා දිගින් වැඩි වගේම පළලෙනුත් වැඩි. එතකොට මේ clip interface එක phone 1 එකට හැඩයෙන් සමාන වුණත් මේ wireless charging coil එක වටේ තියෙන LED panel එක කොටස් 6කට කඩලා තියෙනවා. ඊට අමතරව කැමරා ලෙන්ස් එක වටේ තියෙන මේ LED ring එකත් දැන් තියෙන්නේ කොටස් දෙකක් විදිහට. ඒ වගේම මේ clip interface එක ඇවිල්ලා තියෙන්නේ තවත් improvement set එකක් එක්කම. අපි ඒ ගැන පොඩක් පස්සේ කතා කරමුකෝ. කොහොම හරි මේ nothing phone 2 වලට 1 එකට වඩා වෙනස් ඩිසයින් එකක් ඒවි කියලා ගොඩක් අය ගෙස් කරත් පේන විදිහට nothing ලට ඕන වෙලා තියෙන්නේ එයාලගේ මේ identical design එක continue කරගෙන යන්න. ඇතරම ඒකේ වරදක් කියන්නත් බෑ. මොකද මේක එයාලගේ දෙවෙනි ෆෝන් එක නිසා. ඒ වගේම පේන දෙයක් තමයි ඕනම කෙනෙක්ට දැක්ක ගමන්ම මේක nothing phone එකක් කියලා අඳුන ගන්න පුළුවන් වෙන විදිහට මේක nothing ලා continue කරගෙන යාවි කියන එක. අපි දන්නවා iPhone එකක back එක දැක්ක ගමන්ම ඒක iPhone 11ද 12ද 13ද 14ද කියලා දාලා නැහැ. අපි දන්නවා ඒක iPhone එකක් කියලා. ඒ වගේම Pixel 6 එතකොට Pixel 7 ගත්තමත් ඒක එහෙමම තමයි. ඉතින් ඒ වගේම ඉස්සරහට මේ nothing phone වලත් පුංචි වෙනස්කම් එක්ක මේ ඩිසයින් එකම කන්ටිනියු වේවි. nothing company එකේ CEO කාල්පේ එක වෙලාවක කියනවා එයාට කිසිම Android brand එකක් එක්ක තරගයක් නැහැ. එයාගේ ටාගට් එක iPhones වලට challenge කරන Android විකල්පය වෙන එක කියලා. ඉතින් මේ device එකේ back side එක ඇරුණම අනිත් ගොඩක් ඒවල ඩිසයින් එක ගොඩක් දුරට iPhone 14 Pro Max එකට සමානයි. iPhone එකක් වගේම බොක්සි ඩිසයින් එකකින් එන මේ ෆෝන් එකේ mid frame එක හදලා තියෙන්නේ ලස්සන matte finish එකක් තියෙන recycled aluminium වලින්. ඒ වගේම Corning Gorilla Glass 5 වලින් හදලා තියෙන මේ back panel එකේ glass එකට පොඩි curve shape එකකුත් දීලා තියෙනවා. ඒ නිසා අර බොක්සි shape එකේ ෆෝන් එකක් අතේ තියාගෙන ඉන්න පොඩ්ඩක් අකමැති අයට මේක ගොඩක් හොඳ විසඳුමක් වේවි. හැබැයි මේ බිල්ඩ් එක සම්පූර්ණයෙන්ම waterproof බිල්ඩ් එකක් නන් නෙවෙයි. මොකද මේකට තියෙන්නේ IP54 rated dust and splash resistant එක විතරයි. මේකට ඇවිල්ලා තියෙන්නේ iPhone 14 Pro Max එකට ගොඩක් සමාන 6.7 inches AMOLED screen එකක්. හැබැයි ඒ ගැන කතා කරන්න කලින් ඔයාලට පොඩි වැඩක් කරන්න තියෙනවා.
ඒ තමයි ඔයා අලුතෙන් අපේ channel එකට ආව කෙනෙක් නම් අපිව subscribe කරලා bell notification එක on කරගන්න එක. හරි. ඇත්තරම් මේකේ bezels අර iPhones වල bezels වලට ගොඩක් සමාන විදිහට පොඩියට වගේම even මුළු display එක වටේටම යනවා. ඒ කියන්නේ උඩින් එක ගානකටයි යටින් තව ගානකටයි නැහැ. මේක ඇත්තටම iPhone එකකින් Android එකකට එන. එතකොට iPhone එකේ display experience එක අමතක කරන්න බැරි කෙනෙක්ට ගොඩක් වැදගත් දෙයක් වේවි. ඒ වගේම මේ සැරේත් මේ display එක 120Hz refresh rate එකකට support කරනවා වගේම තව ඒකට LTPO technology එක නැත්නම් 1 to 120Hz variable refresh rate එකකට support කරන facility එකක් දීලා තියෙනවා. මේ display එකේ peak nits ගාන 1600ක්. ඒ කියන්නේ direct sunlight තියෙන තැනක වුණත් මේකෙන් වැඩ කරගන්න ලොකු අමාරුවක් නැති වෙයි. තව මේකේ කතා කරන්න ඕනම දෙයක් තමයි මේකේ haptic feedback එක. ඒ කියන්නේ අපි අර ෆෝන් එක ටච් කරනකොට එහෙම නැත්නම් vibrate වෙද්දි දැනෙන feeling එක. මේක රිවිව් කරපු කට්ටිය කියන විදිහට මේකේ haptic feedback එක ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. හැබැයි ඒක අපිට අවශ්‍ය විදිහට control කරගන්න නම් බැරිලු. ඉතින් ඒක software update එකකින් ලේසියෙන්ම කොට දාගන්න පුළුවන් වේවිනේ. කොහොම හරි iPhone එකක් use කරපු කෙනෙක් මේ ගානට තියෙන Android phone එකක් use කරද්දී දැනෙන ලොකු වෙනසක් තමයි මේ haptic feedback එක. ඉතින් කියන විදිහට ඒක iPhone එකේදී වගේ ගොඩක් ප්‍රීමියම් ෆීල් එකක් දෙන එකක් විදිහට ඩිසයින් කළා නම් ඒක ගොඩක් හොඳයි. මේ ෆෝන් එකට ඇවිත් තියෙන ඩුවල් ස්පීකර් සෙටප් එකකින් එන සවුන්ඩ් එක ගොඩක් ලවුඩ් වගේම බේස් වලින් රිච් වෙන සවුන්ඩ් එකක් වුණත් මේක iPhone 14 Pro Max එකේ වගේම Galaxy S23 Ultra එකෙන් ගන්න පුළුවන් සවුන්ඩ් එක්ස්පීරියන්ස් එක තරම් quality නැහැ කියන එක තමයි මගේ මතය. මේ ෆෝන් එක ඇවිත් තියෙන්නේ Snapdragon 8 Plus Gen 1 කියන SoC එකත් එක්ක. අපි දන්නවා මේක Android phones වලට එන latest ම වගේම powerful ම SoC එක නෙවෙයි කියලා. හැබැයි මේක අපේ වැඩ ටික කරගන්න හොඳටම ඇති. ඒ වගේම මේකේ තියෙන්නේ 45W ස්පීඩ් එකකින් wired charge කරගන්න පුළුවන්. එතකොට 15W ස්පීඩ් එකකින් wireless charge කරගන්න පුළුවන් වගේම 5W ස්පීඩ් එකකින් reverse wireless charge කරවන්න පුළුවන් 4700 mAh බැටරි එකක්. ඉතින් මේ combination එක ඒ කියන්නේ 8 Plus Gen 1 SoC එක dynamic AMOLED screen එක එතකොට මේ බැටරි එකත් එක්ක වගේම මම දැන් මේ ඊළඟට කතා කරන්න යන nothing OS 2.1 එක මේක use කරන අපිට ගොඩක් හොඳ experience එකක් ගන්න පුළුවන් වේවි. ගොඩක් අය මේ nothing phone 2 එකේ design එක ගැන විතරක් කතා කරත් ඒ විදිහටම attention එක දෙන්න ඕන තැනක් තමයි මේ nothing 2.0 කියන OS එක. nothing කියන විදිහට එයාලා මේ device එකට major Android updates උනා. ඒ කියන්නේ අවුරුදු 3ක් යනකම් major software updates එක්ක අවුරුදු 4ක් යනකම් මාස 2කට සැරයක් security updates දෙන්නත් ලෑස්ති. ඉතින් මේ nothing OS 2 එක කියන්නේ stock Android වලට වැඩියෙන් වැඩ දාන්නේ නැතුව හදලා තියෙන OS එකක්. මේකේ ගොඩක් අය highlighted කරපු දෙයක් තමයි මේ monochrome theme එක. ඒක පොඩ්ඩක් interesting දෙයක් වුණත් සමහර famous app icons ඒකට support කරන්නේ නැහැ. ඊට අමතරව මේ nothing OS 2 එකේ clock app එකට weather app වලට තව calendar app එකට වගේම nothing X app එකට අදාළව custom widgets ඇවිල්ලා තියෙනවා. තව මේ large folder feature එකට එතකොට large single icon කියන feature එකටත් තමන්ගේ home screen එක ලස්සනට වගේම පිළිවෙලට හදලා තියාගන්න කැමති අයට වැදගත් වේවි. තව ගොඩක් system apps widgets විදිහට අපේ home screen එකේ තියාගන්නත් පුළුවන්. nothing ලගේ target එක iPhones වගේ වෙලා iPhones වලට අභියෝග කරන එකනේ. මේකේ lock screen එක design කරලා තියෙන්නේ පොඩ්ඩක් iPhones වලට සමාන විදිහට. එතකොට මේ feature එක ඒ කියන්නේ අපි power button එක click කරලා always on display එකට එනකොට අර අපේ home screen එකේ තියෙන widgets ටිකම monochrome වෙලා ලස්සනට dim වෙන එකත් පොඩි cool feature එකක් කියලා කියන්න පුළුවන්. දැන් අපි කතා කරමු මේකේ GLIP interface එක ගැන. මේ සැරේ මේ GLIP interface එක එන්නේ පොඩි customization set එකකුත් එක්ක. phone 1 එකේදී මේ GLIP interface එක charging indicator එකක් විදිහට බලා ගන්න පුළුවන් කියලා ඔයාලා හැමෝම දන්නවනේ. හැබැයි දැන් ඊට වඩා වැඩියෙන් මේක notification indicator එකක් විදිහටත් බලා ගන්න පුළුවන්. දැන් මේක time indicator එකක් විදිහට Google Assistant එක අපි කතා කරනකොට ඒකේ volume indicator එකක් විදිහට volume up and down indicator එකක් විදිහට battery share indicator එකක් විදිහට වගේම මේ clip progress කියන එකෙන් ඒකට support කරන third party app වල progress indicator එකක් විදිහට වැඩ කරනවා.
උදාහරණයක් විදිහට දැන්ට මෙහෙම සපෝට් කරන Uber app එකෙන් අපි වෙහිකල් එකක් ඕඩර් කරා කියලා හිතන්නකෝ. ඉතින් ඒක අපි ගාවට එනකන් ඒකේ progress එක මේ LED ඉන්ඩිකේටර් එකෙන් බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේක app වල notification indicator එකක් විදිහට use කරන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ ඒ feature එක active කරලා ඒ grip panel එක උඩට වෙන්න හරවලා flat surface එකක තියලා තිබුණා නම් අපිට හැමතිස්සෙම ෆෝන් එකේ display එක on කර කර ඒ එන notification එක එන්නේ කාගෙන්ද වගේම මොන app එකෙන්ද කියලා බල බල උරි වෙන්න ඕන නැහැ. හරි. දැන් අපි හැරෙමු මේකේ camera department එක පැත්තට. ගොඩක් අය හිතුවා මේ සැරේ මේකට triple camera setup එකක් telephoto lens එකක් එක්ක එවි කියලා. හැබැයි මේ සැරේත් මේකට ඇවිල්ලා තියෙන්නේ dual camera setup එකක් විතරයි. මේ dual camera setup එකේ main camera sensor එක විදිහට තියෙන්නේ Sony IMX89 Note කියන 50MP sensor එක. එතකොට අනිත් එක Samsung JN1 කියන 50MP ultra wide sensor එක. reviews වලදී කියලා තියෙන විදිහට වගේම ඔයාලට දැන් මේ පේන photos වලදී බලා ගන්න පුළුවන් විදිහට මේකේ main camera එකෙන් සාමාන්‍ය daylight වලදී ගන්න photos හොඳ quality එකකින් බලා ගන්න පුළුවන්. හැබැයි මේ photos zoom කරලා බැලුවම මට නම් notice උනේ sharpness ගතිය පොඩ්ඩක් අඩුයි කියන එක. මේකේ ultra wide camera එකේ size එක main camera එකට වඩා ගොඩක් පොඩි නිසා ඒකෙන් ගන්න photos sharpness එක පැත්තෙන් වගේම details පැත්තෙනුත් ගොඩක් අඩුයි කියලා කියන්න පුළුවන්. තව මේකේ main camera sensor එකට සෙන්ටිමීටර් 4ක් වෙනකන් ළඟ තියෙන objects focus කරගන්න පුළුවන් නිසා මේකේ macro camera එකක් නැති වුණා කියලා බොරු වෙන දෙයක් නැහැ. මොකද මේ වගේ ලස්සන macro photos මේකෙන් ගන්න පුළුවන් නිසා. තව මේකේ sensor දෙකම night mode එකට මාරු වෙන්නේ automatic. ඒ කියන්නේ camera එකට තේරෙනකොට එන light ප්‍රමාණය අඩුයි කියලා එයා automatically night mode එකට මාරු වෙනවා. ඒ අරින්න දැනට මේ camera app එකේ night mode එකට මාරු වෙන manual ක්‍රමයක් නැහැ. ඉතින් මේ පේන විදිහට සාමාන්‍යයෙන් අපිට ගොඩක් ලොකුවට වරි වෙන්න අවශ්‍ය නැති. හැබැයි මහා ලොකුවට හොඳයි කියන්නවත් බැරි photos මේකෙන් capture කරගන්න පුළුවන්. ඔයාලට මතක ඇති nothing phone 1 එක release වෙන්නේ euro 469කට කියලා. ඒ කියන්නේ රුපියල් වලින් ගත්තොත් රුපියල් 1,69,000කට වගේ. හැබැයි ෆෝන් 2 එක රිලීස් වෙන්නේ යුරෝ 679කට. ඒ කියන්නේ රුපියල් 2,45,000කට වගේ. ඔන්න ඔතන තමයි ප්‍රශ්නේ. මොකද අපිට මේ අලුත් ෆීචර්ස් ටික යූස් කරන්න රුපියල් වලින් ගත්තොත් රුපියල් 76,000ක්ම දෙන්න වෙනවා. ඉතින් මේකට යුරෝ 500කට තියෙන Google Pixel 7a එකත් එක්ක එතකොට මේ යුරෝ 599කට තියෙන Poco F5 Pro එකත් එක්ක තව යුරෝ 479කට තියෙන Dimensity 9000 SoC එකත් එක්ක එන OnePlus Note 3 එකත් එක්ක වගේම යුරෝ 529කට තියෙන Moto H40 කියන device එක වගේ devices එක්ක global smartphone market එකේදී fight කරන්න වේවි. ඉතින් එහෙමනම් ඔයාලට මේ nothing phone 2 එක ගැන තියෙන ideas comment එකක් විදිහට දාගෙන එන්නත් අමතක කරන්න එපා. විශේෂයෙන් මේ price එක ගැන ඔයාලට හිතන දේ අනිවාර්යයෙන්ම comment එකක් විදිහට දාගෙන යන්න. ඒ වගේම මේ තියෙන්නේ මරා දමන දැවැන්තයා Huawei වල කතාව. අපිව subscribe කරලා bell notification on කරගන්නත් අමතක කරන්න එපා.